දුවලගේ පුතාලගේ කොල්ලොන්ගේ කෙල්ලොන්ගේ යාළුවන්ගේ ෆෝන් එක අරන් ගැලරි එකට යන්න ගියාම අපිට යන්න බෑ. මොකද එයාලා ගැලරි එකට ලොක් එකක් දාලා පාස්වර්ඩ් එකක් දාලා තියාගන්නවා. ඉතින් මෙතන වැඩිම දුවල පුතාලා ගැන හිතලා බලමු. මොකද එයාලට ඉගෙන ගන්නත් එක්ක ස්මාර්ට් ෆෝන් එකක් අරන් දීලා තිනවා. කොවිඩ් වලින් පස්සේ. මේ කාලේ හැටියට ෆෝන් එක දීලා විතරක් මදි. මොනවද වෙන්නේ කියලා හොයලා බලන්නත් ඕන. ෆෝන් එක ගත්තා නම් ගැලරි එක ලොක් කරනවා, පාස්වර්ඩ් එකක් දාලා තියාගන්නවා. ඉතින් මොනවද වෙන්නේ? පාස්වර්ඩ් එකක් දාලා පරිස්සම් කරන තරම් දේවල් මොනවද තියෙන්නේ මේ ගැන හොඳට දැනගන්න ඕන මොනවද වෙන්න කියලා හොයලා බලන්න ඕන. ඉතින් පාස්වර්ඩ් එකක් දාලා තියෙන ෆයිල් එකක් ගැලරි එකක් ඕපන් කරලා බලන්න වෙනම ක්‍රමයක් තියෙනවා, ට්‍රික්ස් එකක් තියෙනවා. මේ ට්‍රික්ස් එක කරාම අපිට බලා ගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් දාලා තියෙන ෆයිල් එක ගැලරි එකට ඇතුළට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා ඔක්කොම හොයලා බලන්න. පාස්වර්ඩ් එකක් දාලා ලොක් කරපු ෆයිල් එකක් ගැලරි එකක් කොහොමද ඕපන් කරලා බලන්නේ. ඒ ගැන තමයි මේ වීඩියෝ එකේ දැන් අපි බලන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මේ වගේ තවත් දේවල් දැනගන්න මේ channel එකට subscribe එකක් දාගන්න. bell icon එක click කරලා all කියන option එක දෙන්න. මං දාන වීඩියෝස් ඔයාලට notification එකෙන් බලා ගන්න පුළුවන්. දැන් මේක බලන්න මේ phone එකේ gallery එකත් lock කරලා තියෙනවා. ඊට පස්සේ photo app එකත් lock කරලා තියෙනවා. file manager එකත් lock කරලා තියෙනවා. දැන් මේ අවශ්‍ය apps තුනටම password එකක් දාලා lock කරලා තියෙනවා. lock කරාට පස්සේ හිතෙනවා password එක නැතුව අපිට ඇතුළට ගිහිල්ලා මොකුත් බලන්න බෑ කියලා. මුලින්ම Google Chrome web browser එක open කරගන්න. ඒකේ උඩ address bar එකේ file:/3ක් ගහලා SD card කියලා type කරලා OK කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් phone එකේ තියෙන file manager එක මෙතන මේ විදිහට open වෙනවා. ඉතින් මෙතනින් phone camera එකෙන් ගත්ත photos, videos, downloads කරපු photos, videos, datas ඔක්කොම මෙතනින් folder එකකින් එක open කරලා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම තමයි පාස්වර්ඩ් එකක් දාලා ලොක් කරපු ෆයිල් මැනේජර් එකක් ගැලරි එකක් ඕපන් කරන විදිහ. ඉතින් කොහොමද මේ ට්‍රික් එක? පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ලයික් කරලා ෂෙයා කරන්න. මේ වගේ තවත් දේවල් දැනගන්න මේ channel එකට subscribe එකක් දාගන්න. bell icon එක click කරලා all කියන option එක දෙන්න. මං දාන videos ඔයාලට notification එකෙන් බලා ගන්න පුළුවන්.